Hi everyone. මං ඉතින් අද ආවේ මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එකක් බෙදා ගන්න. ඇත්තටම හැමෝටම තියෙන ප්‍රශ්නයක් නේ කකුල ඩ්‍රයි වෙනවා කියන එක. ඉතින් මේක මටත් තිබ්බ ලොකු ප්‍රශ්නයක්. ඉතින් මං මේකට එක එක ප්‍රොඩක්ට්ස් යූස් කරා. ඉතින් හෙව්වා එහෙම රිසල්ට් එකක් හම්බෙච්ච ප්‍රොඩක්ට් එකක් තිබ්බේ නෑ. ඇත්තටම ඔසෙත්මල හදනවා මෙන්න මේ ප්‍රොඩක්ට් එක. ඉතින් මම මේකත් අරන් බැලුවා. ඇත්තටම මේක හොඳ ප්‍රොඩක්ට් එකක්. 100% නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් දාලා තමයි හදන්නේ. ඒකේ ඉන්ග්‍රීඩියන්ට්ස් කිව්වොත් එහෙම වැල් මදට, වැල් මී, ඉර මුසු, හල්දුම්මල, මී ඉටි, පිරිසිදු පොල් තෙල්. ඉතින් ඇත්තටම මම මේක යූස් කරන්න අරන් තාම දවස් ගානයි. මගේ කකුල් දෙක ගොඩාක් ඩ්‍රයි තිබ්බේ. දැන් ඇත්තටම හොඳ රිසල්ට් එකක් මට මේකෙන් ලැබිලා තියෙනවා. ඉතින් මං මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක බෙදා ගන්න තමයි මේක කිව්වේ. ඇත්තටම ඔයාලත් යූස් කරලා බලන්න ඇත්තටම හොඳ ප්‍රොඩක්ට් එකක්.